everyone. ඔන්න ඉතින් අද දවසේ ඔයාලත් එක්ක මේ විදිහට එකතු වෙන්න හිතුවා. මගේ මල් පැල වවපු වීඩියෝස් ඔයගොල්ලෝ දැක්කනේ. ඉතින් ගොඩක් කමෙන්ට් ඇවිල්ලා තිබ්බා පළවෙනි දෙවෙනි තුන්වෙනි වැඩසටහන් වල. ගොඩක් අය අහලා තිබුණා කියලා තිබුණා මට සුබ ප්‍රාර්ථනා කරලා තිබ්බා මගේ වැඩ ලස්සනයි මං හිටවෙන මල් පැල ලස්සනයි කොහෙන්ද ඔයා මේ ගල් ගන්නේ ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. ඉතින් හැමෝම කියලා තිබ්බා ලස්සනයි මමත් හිටවනවා මමත් දැන් ඒකට try කරලා තියෙනවා. ඒ වගේම තමයි සමහර අය කියලා තිබ්බා අනේ මට පිස්සු හැදෙනවා ඔයාගේ මේ පැල වීඩියෝ බලලා මට නම් හිටවන්න බෑ. මැලේසියාවේ ඉන්න යාළුවෙකුත් කතා කරලා තිබුණා. ඉතින් ඒ විදිහට ගොඩාක් මට කමෙන්ට් තිබුණා. මම මේ ටිකක් හරියට ඉතින් මේ බලනවා. ඒක මං තව එක්කෙනෙක් මට කියලා තියෙනවා මේකත් හරියට ඔයාගේ ගීතයක් වගේ හරිම සුන්දරයි ආසාවෙන් විඳින්න පුළුවන් කියලා. මේ හැමෝටම ගොඩක් ස්තුතියි. අර පළවෙනි වැඩසටහනේ කියලා තිබ්බනේ අනේ මේ මල පෝලක් නෝඩෝ වගේ එකක් කියලා තිබ්බා. මොකද පැල හිටව ඉන්නවා මේ කන්න නැති වෙලාවේ කියලා. ඒකට ගොඩාක් අය බැනලා තිබ්බා. ගොඩක් අය මට කියලා තිබ්බා කොහෙද යන්නේ කෙනෙක් එහෙම කියලා. නමුත් ඉතින් මෙහෙමයි කමක් නෑ ඕන දෙයක් කියන්න පුළුවන් ඕන කෙනෙකුට. නමුත් ඇත්තටම ඇත්ත තේරෙන කෙනාට මං හිතන්නේ තේරෙනවා. තව අය කියලා තිබ්බ ඇඟට නොදැනී මම සමහර දේවල් කියනවා නේද කියලා. ඇත්තටම මෙහෙමයි ජීවිතේ තියෙන්නේ විඳින්නනේ විඳවන්න නෙවෙයි. අපිට මොන හරි දෙයක් ආසාවෙන් කරන්න පුළුවන් නම් ඒ හැමදේම අපි කරන්න ඕනේ. හොඳ දේවල්, නරක දේවල් නැතුව. ඉතින් පැල හිටවනවා කියන්නේ අහක දාන කොලයක් ගහක් කොලක් අරගෙන ඇවිල්ලා අපි ගෙදර ලස්සනට හදා වඩා ගන්නවා කියන්නේ කොච්චර ලස්සන දෙයක්ද හොඳ දෙයක්ද කාගෙත් හිත පිරෙන දෙයක් නේ. මං එහෙම හිතනවා. ඉතින් මේක මගේ විනෝදාංශයක්. සින්දු කියනවා වගේම වෙනත් කලා කටයුතු කරනවා වගේම මේකත් ලස්සන කලාවක් කියලා මම හිතනවා. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා මදුරුව හැදෙන්නේ නැද්ද කියලා. මදුරුව හැදෙන්නේ නැද්ද කියලා අහුවාම මම ඔයාලට දෙන උත්තරේ තමයි පැලයක් හිටවන විට අපි ගල් සහ වතුර දානවා. එහෙම නැත්නම් වැලිත් එක්ක වතුර දානවා. අහලා තිබුණේ වැලි සමග වතුරත් දාලා පැලේ හිටෙව්වට පස්සේ මදුරුව හැදෙන්නේ නැද්ද කියලා. එහෙමයි. අපි මේ වැලි ස්තරයේ උඩට එන්න වතුර දාලා ටික දවසක් ඒ තිබ්බොත් තමයි ඒ පැලයට මදුරුව එන්නේ වතුරට මදුරුව එන්නේ. එහෙම නැත්තම් ඒ වැලි ස්තරයට උඩින් වතුර පිරෙන්න දැම්මොත් මිසක් වැලි ස්තරයට යටින් වතුර තිබ්බොත් කවදාවත් ඒ පැලයට මදුරුව එන්නේ නැහැ. ඒක බය වෙන දෙයක් ඇත්තේම නැහැ ඔයාලට. ඊළඟට තව දෙයක් කියන්න තියෙනවා. මගෙන් අහලා තිබ්බා පැල නරක් වෙනවද කියලා. ඒ කියන්නේ මේ වතුර සහ වැලි එක හිටෙව්වාම විශේෂයෙන් කෝමාරිකා ගහනම් අනිවාර්යයෙන්ම නරක් වෙනවා කියලා තිබ්බා. ඒක නිසා මං ඔයාට මම එදා හිටවපු කෝමාරිකා පැලේ පෙන්වන්න හිතුවා. මොකද ඔයාලට බලන්න මේක මුකුත්ම වෙලා නැහැනේ. ඔයාලට මතකයි මම මේ කෝමාරිකා පැලේ හිටවපු දවස. මම මේක හිටෙව්වේ තිරුවානගල් කුඩු වලට වතුර දාලා තමයි මේ පැලේ හිටෙව්වේ. ඊට උඩින් මම ලස්සන තිරුවානගල් කීපයක් භාවිතා කරා ලස්සන කරන්න. ඔයාට පේනවා මම මේකේ බේරෙන්න වතුර දාලා නැහැ. මේ බලන්න. බේරෙන වතුර ප්‍රමාණයක් නැහැ. නමුත් මේ වැලි සීතලයි. වැලි තෙතයි. ඉතින් මෙහෙම හිටෙව්වහම මේක නරක් වෙන්නේ නැහැ. මේකේ මම හිතන්නේ එක කොලයක් වගේ කැඩලා අයින් කරන්න සිද්ධ වුණා. මොකද නරක් වෙලා. එයාගේ කාලේ ඉවර නිසා. ඒ කොලේ කාලේ ඉවර නිසා හැවාට පේනවා මෙයා ලස්සනට අලුතින් දළු දාලා තියෙනවා. මේ වර්ධනය අඩුයි. හැබැයි නරක් වෙන්නේවත් මදුරුව හැදෙන්නේවත් නැහැ කියලා ඔයාට පේනවා. ඒකට කියන්න තව දෙයක් මම කියන්නම්. ඔයාට මතකයි මං ගියවර වැඩසටහනේ තමයි මේ පැලේ හිටෙව්වේ. මං කිව්වේ ලොකු පඳුරක් මට තියෙන නිසා මම මේ පැලේ ගලවගෙන ආවා කියලා. ඔයාට පේනවා ඒක කුණු වෙලාවත් නරක් වෙලාවත් නෑ. හොඳට තියෙනවා අලුතින් චූටි දළු දෙකක් දාලත් තියෙනවා. ඒ වගේම තමයි එක කොලයක් තියෙනවා මේ විදිහට වේලිලා ගිහිල්ලා. ඒ වේලිලා යන්න හේතුව එයාගේ කාලේ ඉවරයි. ඒ කියන්නේ මේ කොලේ කාලේ ඉවර නිසා ඔයාට ඕනනම් මට මේක ගලවලා පෙන්වන්න පුළුවන්. එහෙම ගලවලා මම පෙන්වන්නම් ඒක කොහොමද පැලවෙලා තියෙන්නේ කියලා. මට ආයෙත් ඒක හිතව ගන්න ප්‍රශ්නයක් නැහැ පුළුවන්. මම ඔයාට පෙන්වන්නම්කෝ මේ පැලේ ගලවලා. දැන් මම මේ දාලා තියෙන ගඩොල්
කැට ඉවත් කරන්න. ඉවත් කරලා මම ඔයාලට පෙන්නන්නම්කෝ එයා පැලවෙලා තියෙනවා කියලා. මටත් ආසයි එයා ඇත්තටම කොහොමද පැලවෙලා තියෙන්නේ කියලා බලන්න. ඒ විදිහට මම දැන් ගල් ටික ගත්තාම මට හොඳට පේනවා එයා ඒ ගල් වලට මුල් ඇදලා තියෙන හැටි. බලන්න. වතුර බින්දුවක්වත් නැහැ. ඒත් එයා සාරවත්ව තියෙනවා. චූටි රූට්ස් එයාගේ ඇවිල්ලා තියෙනවා. වතුර පොඩ්ඩක්වත් මේ භාජනේ නැහැ. මේ ගලවනකොට එයාගේ මුල් වල තිබිච්ච පස් ටික විතරයි මේකේ තියෙන්නේ. පස් මුකුත් නැහැ. මේ gadol කැටවල තමයි හිටවල තියෙන්නේ. මේ කොලේ ඉතින් අපි කඩලා දාන්න ඕනි. එහෙම නැත්නම් කපලා දාන්න ඕනි. මම දැන් කතුරක් පාවිච්චි කරන්නේ නැති නිසා මේ වෙලාවේ මේ පොත්තෙන් ඒක කඩලා ඉවත් කරා. අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේවට ගොඩක් ආදරය කරන එක සහ රැක බලා ගන්න එක විතරයි. දැන් මම ආයිත් ඒක ඒ විදිහට හදන්නම්. ඔයා දැක්කා මේ කෝමාරිකාවලට වතුර ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා කොහොමවත් මදුරුවෝ නම් හැදෙන්නේ නැහැ. මේක අනිවාර්යයෙන්ම බෙඩ්රූම් එකට හොඳම ශාකයක්. සාමාන්‍යයෙන් gadol කැටයක් අරගෙන ඒක කුඩු කරලා කියන්නේ කෑලි වලට කඩලා ඊට පස්සේ ඔයාලා දන්නවා රයිසි දැල කියන එක නේද? වැලි හලන්නේ. ගෙවල් හදනකොට ඒ රයිසි දැලට දාලා ටිකක් වෙලා හොල්ල හිටියහම දෙපැත්තට ටිකක් වනලා ගත්තාම ඔයාලට මේ වගේ gadol කැට හදාගන්න පුළුවන්. මේ ගාන්ට ගිවිච්ච gadol කැට හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් මේවා ඉතින් පැලතවානෙන් ගන්නත් පුළුවන් මේ මං වගේ. මම මේ කිව්වේ මදුරුව හැදෙන්නේ නැහැ වගේම කෝමාරිකා ශාකය කුණු ඉන්නේ නැහැ කිසිසේත්ම මේ විදිහට ගල් සහ වතුර දාලා එහෙම නැත්නම් වැලිත් එක්ක වතුර දාලා හිටෙව්වා කියලා නරක වෙන්නේ නැහැ කියන එක ඔයාලට දැනගන්න. ඉතින් ඊළඟට තව සමහරු මට කියලා තිබුණා ඒ අය ගාව මල් පෝච්චි තියෙනවා විවිධ වර්ගයේ. ඉතින් මමත් ආසයි ඒවා මිලදී ගන්න, ඒ වගේම ඒවා බලන්න. ඒක නිසා මාව මේ කන්ටැක්ට් කරන්න. මට ආසයි ඒවා බලන්න. මටත් ඇත්තටම මේ දවස්වල ටිකක් ලොකු පෝච්චි ටිකක් එහෙම ඕනි වෙලා තියෙනවා. කොහොමද දන්නේ නැනේ ගණන් එහෙම නේද? ඉතින් ගොඩාක් අය මට විශ් කරලා තිබ්බා මේ වැඩේට. සමහරව අහලා තිබ්බා මම දැන් සින්දු කියන්නේ නැද්ද? එහෙම නැත්නම් මේ පැල හිටවනවා විතරද කියලා. එහෙම නෙමෙයි. මම ගායිකාවක් නේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම සින්දු කියන්න යනවා. මේ දවස්වල වැඩසටහන් තියෙනවා. ඒ වගේම සංගීත ප්‍රසංග තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් කාර්ය බහුලයි. ඒ වගේම තමයි මේ දවස්වල වහිනවනේ. ඉතින් ඒක නිසා අපේ පැලවලට හරීම සාරවත් කාලයක් තමයි මේ කාලේ. ඉන්ඩෝර් ප්ලාන්ට්ස් විශේෂයෙන් නරක වෙන්නේ නැතුව ඒ වගේම වතුර වැඩි කාලයක් රඳා පවතිනවා. ගොඩක් වතුර දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔහේ නිස්කලංකව පැල හැදෙන කාලයක් තමයි මේ කාලේ. ඉතින් ඒක නිසා මං අලුත් දෙයක් අලුත් ඩෙකරේෂන් එකක් කරා ඕගොල්ලන්ට ඒක පෙන්වන්න හිතනවා මම. මේ තියෙන්නේ මං ඕගොල්ලන්ට පෙන්වන්න හදපු සෙට් ඩිසයින් එක. ඒක අපි චුට්ටක් බලමු. මං ඔයාලට කියන්නම් මේක මං පාවිච්චි කරපු ටී පොට් එකක්. ඉස්සර මේක චුට්ටක් බිඳිලා තියෙනවා මේ උඩ පැත්ත. මේ පැත්ත. ඒක නිසා මං ඒක ගත්තා පැලයක් හිටවන්න කියලා. කෙලින් තිබ්බොත් මේ පැලේ හිටවන්න බැහැ මේකේ මෙතනින් වතුර එළියට එන නිසා. මං ඒක නිසා චුට්ටක් ඒක ඇල කරලා අරගෙන මේ විදිහට මෙහෙම තියලා තමයි මේ ඩිසයින් එක කරේ. මේක ඇත්තටම ටේබල් එකකට සෝෆා එකක සෙට් එකකට ඒ වගේ ගොඩක් තැනකට ඒ වගේ ගොඩක් තැන්වලට තියලා ලස්සන කරන්න පුළුවන් සෙට් එකක්. මේක දුන්නේ මට මගේ ජසින්ත නැන්දා. ඉතින් එයාව මම මේ වෙලාවේ ආදරෙන් මතක් කරනවා. මේ ට්‍රේ එකේ චුට්ටක් ගැඹුර තියෙන නිසා gadol කැට ඒ වගේම තිරුවානගල් චූටියට කඩපු පොඩි ගල් ඒවා අතුරලා තමයි මේක හැදුවේ. මම මේ කිසිම දෙයක් ඇත්තටම ගොඩක් අමාරුවෙන් හොයාගත්ත දේවල් නෙමෙයි. මේ තියෙන රේඩියන්ට් ප්ලාන්ට් එකක්. මේවා ඇත්තටම මේ මහන්සියෙන් හොයාගන්න ඕන දේවල් නෙමෙයි. මේවා තියෙනවා. මේ තියෙන්නේ මනි ප්ලාන්ට් වර්ග දෙකක්. මෙතනත් මම එකක් හිටවලා තියෙනවා. මේක දැන් මං හිටවලා සතියක් විතර වෙනවා. දැන් හොඳට එයාගේ මුල් ඇදලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මං ළඟට කරලා පෙන්නුවොත් මේ තියෙන චූටි මුල්. දැන් එයා මේකට අල්ලගන්න තමයි හදන්නේ. ඉතින් ඒක නිසා ඒ වගේ පැල හිටවලා ඔයාලට මේ වගේ ලස්සන ඩිසයින් එකක් හදාගන්න පුළුවන්. මේක ඇත්තටම මේසකින් තිබ්බහම මේ
ගොඩක් ලස්සනයි. සමහරු මේ වගේ දෙයක් දැක්කහම මගෙන් අහනවා කොහොමද කරේ? සල්ලි දීලාද ගත්තේ? කොහෙන්ද ගත්තේ? කීයක් වුණාද? ඒ වගේ ප්‍රශ්න අහනවා. හැබැයි ඇත්තටම මේක මම තනියම හදාගත්ත දෙයක්. ඕගොල්ලන්ට මේ වගේ ගල් ඇත්තටම තමන්ගේ ගමේ තියෙන ගඟෙන් එහෙම නැත්තම් ඇලෙන් ගත්තට ප්‍රශ්නයක් එන්නේ නැහැ. නමුත් ඉතින් ගොඩාක් ඉතින් අර ගංගාවල ගල් දැන් ගේන්න දෙන්නේ නැහැ තහනම්. මොකද පරිසරය විනාශ වෙනවා. ඒවා ගෙනාවහම ගඟට හොඳ නැහැ. අපිත් ඉතින් ඈත ගිහිල්ලා ගංගාවලින් ඒවා ගේන එක නවත්තලා තියෙන්නේ. මොකද දැන් තමන්ගේ ගමේ නම් ඉතින් දෙකක් තුනක් තමන්ට ගන්න පුළුවන්. මේවා නමුත් දැන් සල්ලිට ගන්න තියෙනවා ඕන තරම්. ඒක නිසා මම ගොඩක් වෙලාවට මේවා සල්ලි දීලා ගන්නවා. මේ පැල දැන් මේ පේනවනේ මේකත් අපි චුට්ටක් හිමින් සැරේ ගලවලා ගමු. එයාගේ දැන් මේ මුල් ඇදලා තියෙනවා. මේ බලන්න. මම මේ පොට් එක ඇතුළටත් අර කබොක් ගල් වගේ පොඩි ගල් ටිකක් දාලා වතුර දාලා මේ ප්ලාන්ට් එකේ ඒවා අතරින් රඳවලා තමයි තියෙන්නේ. එතකොට තමයි එයාගේ මුල් ඇදලා එයා ශක්තිමත්ව මේක තුල වර්ධනය වෙන්නේ. ඉතින් මේ වගේ එකක් ඕගොල්ලන්ට කෑම මේසෙකට එහෙම නැත්නම් ඉස්සරහා සෙටියට සාමාන්‍යයෙන් ඔයාගේ බාත්රූම් එක ලොකු බාත්රූම් එකක් නම් සිංක් එකක් ලොකුවට තියෙන ලොකු ඒරියා එකක් තියෙන තැනක නම් බාත්රූම් එකකට උනත් මේක ඉතාමත්ම සුන්දරයි. ලස්සනට ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් එහෙනම් ඔන්න අදට ගිහින් එන්නම්. ගොඩාක් අය කමෙන්ට් කරලා තිබ්බා. ගොඩාක් අය මට කතා කළා. ඉතින් ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ගොඩාක්ම ස්තුතියි ඕගොල්ලන්ට. මම සින්දු කියන ඒවත් මම ඔයාලට ෂෙයා කරනවා. ඕගොල්ලෝ ඒවත් බලනවා. මට ඒවටත් කතා කරලා ආදරෙන් විශ් කරනවා. ඒ හැමෝටම ගොඩාක්ම ස්තුතියි. ආයුබෝවන්. ආයෙත් දවසක එන්නම්.